අද ඉතින් හබිත් ගෙදර නිසා මට හිතුණා අද හවසට කොත්තු එකක් හැදුවොත් හොඳයි කියලා. ඉතින් හබි ඉන්න වෙලාවට අපි හරිම ආසයි මේ වගේ පුංචි කෑමක් ඉක්මනින්ම හදාගෙන රස බලන්න. ඉතින් ඔයාලත් ආසද නේද හබි ඉන්න වෙලාවට ගොඩක් වැඩ කර කර ඉන්නේ නැතුව එයා ළඟටම වෙලා ඉන්න ආස නිසා අපි මේ වගේ ඉක්මනින්ම හදාගන්න පුළුවන් කෑමක් රස බැලුවොත් හොඳයි කියලා. ඉතින් ඔන්න අද නම් කඩෙන් ගෙනාපු කොත්තු රොටි එකක් ගෙදර රසට කොහොමද හදාගන්නේ කියලා තමයි මම කියලා දෙන්නේ. ඔයාලා මේ වගේ තාච්චයක් ලිපේ තියලා ඒකට තෙල් ටික රත් වෙනකොට හොඳට තලා ගන්නපු ඉඟුරු සුදුලුණු එකතු කරගන්න. අද මගේ ළඟ නම් ඉඟුරු තිබුණේ නැහැ. ඒ නිසා සුදුලුණු ටිකක් තමයි මම හොඳට මේ විදියට චොප් කරලා එකතු කරගත්තේ. ඒකටම රම්පෙ කරපිංච ටිකකුත් එකතු කරගත්තා. ඉතින් රම්පෙ කරපිංච සුදුලුණු බැදෙනකොට හරිම සුවඳක් දැනෙනවා. ඉතින් ඒක හොඳට බැදුනට පස්සේ තමයි අපේ ඉතුරු දේවල් එකතු කරගන්නේ. ඔයාලා ඉක්මනින් කලබල වෙලා මේ ටික බැදෙන්න කලින් ඉතුරු දේවල් එකතු කරන්න එපා. එතකොට අපේ කොත්තු එකට එන රස නැතිව යනවා. මේවා හොඳට බැදුනට පස්සේ තමයි අපේ කොත්තු එකේ හොඳම රස එන්නේ. ඉතින් ගොඩක් අය කලබල වෙලා මේකට ඉතුරු දේවල් එකතු කරන්න ගියාම තමයි කොත්තු එක රස නැති වෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ටිකක් සුවඳ එනකන් ඔයාලා මේ ටික හොඳට බැදුනට පස්සේ අපි කපා ගනිපු ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ලුණුත් එකතු කරාම ඒක හැපෙනකොට කොත්තු එකට ගොඩාක් රසයක් එකතු වෙනවා. ඉතින් හවසට මේ වගේ කෑමක් හදාගෙන ඉක්මනින්ම උණුවේම රස බලන්න තියනවා නම් ඔයාලත් ආසයි නේද? ඔන්න ඉතින් අද මම මගේ කොත්තු එකට කැරට් ටිකක් එකතු කරගන්නවා. අද මම කැරටුත් එක්ක ලුණු කොළ තමයි එකතු කරගන්නේ. ලුණු කොළ මේ වෙලාව එකතු කරගන්නේ නැහැ. මම ඔයාලට පස්සේ පෙන්නන්නම් කොහොමද ලුණු කොළ ටික එකතු කරගන්නේ කියලා. කැරට් ගොඩක් වෙලාවක් තඹ ගන්න යන්න එපා. කැරට් ටික හැපෙන ගානට තියෙනකොට තමයි ගොඩක් රස. හොඳටම දැම්මුනහම අපිට ඒකේ එන රස අඩු වෙනවා. ඔන්න දැන් මම කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව සැර වැඩි කරගන්න ඕනි නම් කෑලි මිරිස් ටිකක් වැඩියෙන් එකතු කරගන්න. දැන් මම මේ වෙලාවේ ලුණු එකතු කරගන්න යන්නේ නැහැ. මොකද මම අද ඉස්සු කරි එකක් හදාගෙන තියෙනවා. ඉස්සු කරි එකටත් ලුණු එකතු කරලා තියෙන්නේ. ඒ වගේම අපි මේ කඩෙන් ගන්න කොත්තු පැකට් එකේ තියෙන කොත්තු කෑලි වලත් ලුණු තියෙන නිසා ලුණු එකතු කරගන්න නැහැ. දැන් මේ කොත්තු පැකට් එක මම පැයක් විතර එළියේ තියලා ශීතකරණයෙන් එළියේ තිබ්බට පස්සේ කෝල් එක යවලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඔන්න දැන් අපේ කොත්තු කෑලි ටිකත් එකතු කරලා ඊට පස්සේ දැන් අපේ එළවලු ටිකත් එක්ක මේක හොඳට මිශ්‍ර කරගන්නවා. මම මේ වෙලාවේ රසම රස ඉස්සු කරි එකක් හදලා තියෙනවා. ඉතින් ඉස්සු කරි එක නම් ඔන්න හදන විදිය මට පෙන්වන්න බැරි වුණා. ඉතින් ඒක මම හදාගත්තේ හොඳට තෙල් ටිකක් රත් වෙන්න තියලා ඉඟුරු සුදු ලුණු එකට දාලා රම්පේ කරපිංචත් එකතු කරලා ඒකට ඉස්සු ටික එකතු කරලා ඊට පස්සේ බදපු තුන පහ නැත්තම් මස් කරි තුන පහ එකතු කරලා තමයි මේ ඉස්සු කරි එක හදාගෙන තියෙන්නේ. ඉතින් හරිම ලේසි ඉක්මනින්ම හදාගන්න පුළුවන් ඉස්සු කරි එකක්. ඉතින් මස් මාළු ඕනිම නැහැ අපිට කොත්තු එකක් හදාගන්න. ඔයාලට මේ වගේ රසම රස ඉස්සු කරි එකක් හදාගෙන වුණත් ඔයාලට රසම රස කොත්තු එකක් හදාගන්න පුළුවන්. ඔන්න ඉතින් දැන් අපේ කොත්තු එකේ රස වැඩි කරගන්න මම මේකට බිත්තරේකුත් එකතු කරගන්නවා. බිත්තරේ මෙන්න මේ විදියට අපි පැත්තකට තමයි එකතු කරගන්නේ. එතකොට අපිට ඒක ටිකක් ස්ක්‍රම්බල් කරලා වගේ අරගෙන අපේ කොත්තු එකට මික්ස් කරගන්න පුළුවන්. ඔයාලට මේ කොත්තු එකට චීස් ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නත් පුළුවන්. අද මගේ ඉස්සු කරි එකේ හොදි ගතිය මම ටිකක් වැඩියෙන් හදාගනිපු නිසා අද මට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න අවශ්‍ය වුණේ නැහැ. මොකද කොත්තු එකට හොඳට තෙත ගතියක් ඉස්සු කරි එකෙන් අපිට එකතු වුණ නිසා. ඉතින් ඔයාලට තව රස වැඩි කරගන්න ඕනි නම් මේකට ෆ්‍රෙෂ් මිල්ක් ඒ වගේම හැපි කව් චීස් කොත්මලේ රිච් ලයිෆ් ඔයාලට කැමති චීස් එකක් එකතු කරගන්න පුළුවන්. එතකොට චීස් කෑලි 4-5ක් එකතු කරගත්තම කොත්තු එකේ රස ගොඩාක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න අද මම හදාගන්නපු ඉස්සු කරි එකට හොඳ කොච්චි කරල් දෙකකුත් එකතු කරලම තමයි ඉස්සු කරි එක හදාගත්තේ. ඒ නිසා දැන් ඔන්න කොච්චි එකේ සුවඳත් හොඳට කොත්තු එකෙන් දැනෙනවා. කොත්තු එකට හොඳ මිරිස් කරල් වගේම කොච්චි කරල් එකතු කරගත්තාම අපිට කොත්තු එකේ සුවඳ රස හොඳටම එනවා.
ඔන්න දැන් මේ තියෙන්නේ අපි හදාගන්නපු කොත්තු එක. අපි දැන් මේකට අවසානයේ තමයි තක්කාලි ටිකක් ඒ වගේම අපි කපා ගන්නපු ලුණු කොළ ටික එකතු කරගන්නේ. මේ වෙලාවේ ලිප ඕෆ් කරලා තමයි තියෙන්නේ. මොකද අපි මේවා වේලාසන එකතු කරගත්තොත් අපේ මේ ලුණු කොළවල තක්කාලි වල පාට වෙනස් වෙනවා. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන්ම ලිප ඕෆ් කරගෙන ඉවර වෙලා දැන් මේ කොත්තු එකේ තියෙන රස්නෙම්ම මේ ලුණු කොළ ටික තක්කාලි ටික තැම්බෙන්න තමයි මම අන්තිමටම මේ ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නේ. ඔන්න දැන් අපේ රසම රස ඉස්සුත් කරි එකතු කරගන්නපු කොත්තු එක හදාගෙන ඉවරයි. ඔන්න මේ වෙලාවේ හබි සුදු පුතයි හරි ආසාවෙන් තමයි ඉන්නේ අපේ කොත්තු කරි එක රස බලන්න. ඉතින් අපි දැන් ඔන්න කොත්තු එක රස බලන්න තමයි හදන්නේ. ඔයාලත් හබි ගෙදර ඉන්න වෙලාවට මේ වගේ හදලා රස බලලා අපිට රස කියන්නකෝ.